Hi Bowen. සමන් සාරි සෙන්ටිමීටරින් අපි අද ඔබේ නිමහනට ආවේ සිල්ක් සාරි කීපයක් කරගෙන. ඇත්තම සිල්ක් සාරි අපි අරන් ඉන්නේ ති නිරන්තරයෙන් මොකද අපේ තියෙන සිල්ක් සාරි ප්‍රමාණය ඉතාමත් වැඩි. ෂෝරූම් එකේ ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා සිල්ක් සාරි ගොඩක් තියෙනවා. ඉතින් එතනින් මේ වීඩියෝ එකට අරන් එන්නේ කොයි වගේ සාරිස්ද කියන එක අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා තමයි අපි සිල්ක් සාරි අරන් ඉන්නේ නැත්තේ. ඒත් දැන් එන්න අමාරු අය දුරා අය අපෙන් අනිත් සාරි ගන්න අය දැන් බටික් සාරි එකක් එක්ක තව මට සිල්ක් එකක් ගන්න ගන්න තියෙනවා හොඳයි කියනවා හැන්ඩ්ලූම් එකක්. ඉතින් මෙන්න මේ ආදී විදිහට ඉල්ලීම් කරන නිසා තමයි අපි අද සිල්ක් සාරි කීපයක් අරන් එන්න හිතුවේ. ඉතින් ඔයාලට පුළුවන් නම් අපි හැම වෙලේම කියන්නේ එන්න ෂෝරූම් එකට සම්මන් සාරි සෙන්ටර් මහරගම හයිවර් රෝඩ් එකේ ෆැෂන් බග්ගේ දිහා පැත්තේ තියෙන්නේ. ඉතින් ඇවිල්ලා මෙන්න මේ සාරි එක දැන් ඔයාලා බලන්න ගොඩක් ලොට මේ සිල්ක් වලට වෙන ප්‍රශ්නේ තමයි සිල්ක් සාරිය රැක් වලදී තියෙන සිල්ක් ටිකක් තමයි ඩිස්ප්ලේ දාලා තියෙන්නේ. මොකද එච්චර ප්‍රමාණ තියෙන නිසා ඔක්කොම ඩිස්ප්ලේ දාන්න බෑ. ඉතින් මෙන්න මේ සාරි එකක් මේ විදිහට රැක් එකේ තියෙනකොට ගොඩක් අය හිතා ගන්න බෑ. දැන් මෙහෙම දැක්කේ අපෝ එපා මේක එපා එම කියනවා. ඔය බලන්න මේ සාරි එක මම දිගේ දිහාම ඔයාලට පේන හැටි. ඉතින් ඔන්න ඕක තමයි ඔයාලා ඕනම ෂෝරූම් එකක ගියහම කරන්න ඕන. සිල්ක් ගන්න යනවා නම් සාරි එක දිගේ ඇරලා බලන්න. අපි ඕන තරම් දිගේ ඇරලා ඇඳලා බලන්න අවස්ථාව දෙනවා. ඒ නිසා අපේ එතන ඉන්න අය අපේ ගොඩක් උදව් කරනවා එන අයට. ඉතින් සාරි එකක් තෝරගන්න ඔයාලට හරි පහසුයි ආවොත් ෂෝරූම් එකට මේ සාරි එකක් තෝරගෙන අරගෙන යන්න පුළුවන්. ඉතින් ඕනම සිල්ක් සාරි එකක් මෙහෙම දිගේ ඇරියොත් තමයි ඒක ලස්සන පේන්නේ. ඉතින් මේක ෂිෆොන් මැටීරියල් එකක්. සොෆ්ට් මැටීරියල් එකක්. අද මේ වීඩියෝ වල අපි වර්ග දෙකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ සාරි එකක් 2500ක් වගේ ප්‍රොපෝෂන් එකකට තමයි අද අපි ලබා දෙන්නේ. ඒත් එක්කම 1200 සාරි වගේකුත් අපි ගාව තියෙනවා. දැන් මේ වීඩියෝ එකේ ඒ සාරිත් පෙන්නනවා. ඉතින් අද 1200යි 2500යි සාරිස් ටිකක් තමයි මේ පෙන්නේ. පෙන්නන්නේ. ඉතින් ඔය අතරට 1290 වගේ ඉඳලා shop එකෙත් තියෙනවා. 1290 ඉඳලා තව ඉතහා යන්න යන්න මිල වැඩි වෙන විදිහට ඔයාලට කැමති විදිහට ඇවිල්ලා තෝරගන්න හැම මිලකටම සාරි තියෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරන්න සම්මාන සාරි සෙන්ටර් YouTube channel එක. ඒකල bell icon එක click කරලා තියාගත්තොත් ඔයාලට notification එනවා අපි වීඩියෝ එකක් දාපු සෙනෙ. ඉතින් එන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් මේ විදිහට සාරි එකක් බලලා online ගෙන්න ගන්න පුළුවන් cash on delivery ඔස්සේ හෝ නැත්නම් cash deposit, cash transfer මේ ඕනම අවස්ථාවකින් ඔයාලට පුළුවන් කරගන්න. මේක soft silk සාරි එකක්. ඇඟට හරි පහසුයි යනදහම හරි සනීපයක් තියෙන මේ material එකේ. ඉතින් මේක light ash color එකක් තමයි තියෙන්නේ background එකේ. රතු පාට සහ කොළ පාට තියෙනවා. කොළ පාට රෝස කොළ රෝස මල තමයි රතු පාටින් තියෙන්නේ. ජැකට් එක ඇවිල්ලා තියෙනවා red වර්ණයේ. මෙන්න මේ විදිහට. ඉතින් සාරිය අඳින්න කැමති අයට සාරි වලට කැමති අයට හරි ලස්සනයි. ඒත් එක්කම දැන් මේක සමහර වෙලාවකට ඔය මතක එකම වෙයිද නැත්නම් මම නම් කියන්නේ මේක function එකකට උනත් ජැකට් එක වෙනස් කරලා ඇඳ හොඳ ලුක් එකක් තියෙනවා. ඒ වගේ හොඳ පෙනුම තියෙන සාරිස් තමයි මේ. මේව අද අපි ඔයාලට ලබා දෙන්නේ 2500ක් වගේ ප්‍රොමෝෂන් මිලකට. මෙන්න මේ සාරිය මම ඔයාලට යෝජනා කරනවා පළවෙනි සතිය පළවෙනි සඳුදාන ඉන්න පුළුවන් මෙන්න මේ විදිහට. කොහොමද? මෙන්න මේ නිල් පාටක් කොළ පාටක් එන කොටස. මේ බලන්න මේ සාරිය මෙන්න මේ කොටස තව වෙන පාටකින් තියෙනවා. ඉතින් සාරියේදී ඔයාලට ප්ලේට්ස් වලට මේ කොටස එනවා. ජැකට් එක මේ දෙපැත්තෙම තියෙන කලර්ස් වලට සරිලන විදිහට තමයි ගැලපෙන විදිහට තමයි මේ ජැකට් කොටස තියෙන්නේ. ඒකට මම කිව්වා දවස් දෙකකට අරින්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පුළුවන් තව දවසක මෙන්න මේ කොටස මේ විදිහට උඩට ගන්න. ඉතින් අපොට සාරි දෙකක් වගේ පේනවනේ නේද? මොකද මම කිව්වේ මේක දෙපැත්තටම අරින්න පුළුවන් සාරි එක. හෙඩ් පීස් නැහැ ගොඩක් වෙලාවට මේවා සාරි වලට එන නිසා. ඒත් මේවෙන් ඔසරිය අඳින්නත් පුළුවන් කිසි ගැටලුවක් නැහැ. හෙඩ් පීස් නැතුව ඔසරිය ඇඳලා කියලා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක හැමදේම තමන්ගේ කැමැත්ත. මොකද මේ විශේෂයෙන් මේ ෆැෂන් වලදී මේක මේ විදිහට මේක මෙහෙමයි කියලා නීතියක් නැහැ. ෆැෂන් එකක් හැදෙන්නේ අපි අඳින විලාසයමයි. ඉතින් ඕනම කෙනෙකුට නිදහසේ හිතලා තමන්ට කැමති දෙයක් ෆැෂන් එක කරගත්තොත් ඒක දිගින් දිගටම යනවා ෆැෂන් එකක් විදිහට. ඉතින් ඒ නිසා මේකේ සාරි ඔසරි දෙකම ඕනනම් අඳින්න පුළුවන්. විශේෂයෙන් ඇවිල්ලා තියෙන සාරි වලට මෙන්න මේ විදිහට යටට කකුලට මේ කලයි කියනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි දෙකට බෙදලා තියෙන්නේ. පාට දෙක ජොයින්ට් එකක් නෙමෙයි print එකෙන් මේක ඇවිල්ලා තියෙන්නේ. මේ සාරි එකක් 2500ක් වගේ මිලකට අපි ඔයාලට ලබා දෙනවා සම්මානි සාරි සෙන්ටර් අපේ ඔන්ලයින් ස්ටෝර් තුලින්. ඒත් එක්ක විශේෂයෙන් කියන්න ඕන මහරගම අපේ ෂෝරූම් එකට එන්න ඒ සාරි රාශියක් තියෙනවා. ඔයාලට බලලා හොඳට තෝරගන්න පුළුවන් සාරි එකක්. මේක රෙඩ් වර්ණයත් එක්ක තැඹිලි පාට රෝස මල් තමයි තියෙන්නේ. ග්‍රීන් කලර් පොලේ තියෙනවා.
මේ බලන්න හරි ලස්සනයි මේ සාරි එක. මම මේ ටිකක් හරි කැමති සාරි ටිකක් තමයි අරට අද මේ 2500 ඩොලරට අරගෙන ආවේ. හරිම ලස්සනයි. ෆන්ක්ෂන් එකක වුණත් අඳින්න පුළුවන්. සොෆ්ට් සිල්ක් වර්ගයේ ෂිෆොන් ජෝර්ජට් වර්ගයේ එකට නොයිකුත් නම් කියනවා. ඉතින් ක්‍රිස්පි ජෝර්ජට් කියලා කියනවා. මෙන්න මේ මොන නමකින් කිව්වත් හරිම සොෆ්ට් සිල්ක් එකක්. මේ විදිහට තමයි සාරි කියන්නේ. මේක ඇවිල්ලා තිනවා orange color එකේ checkup එක. මෙන්න මේ විදිහට මේ සාරිය ක්ලික් කරන විට ඉතින් අර උඩ හිටින්නේ නැහැ සිල්ක් නේ. ඒකයි පොඩ්ඩක් හැමදේම වැටෙනවා මම හිතන්නේ. මේ orange color jacket එක මේ විදිහට තමයි සාරි කියන්නේ. මේ වගේම සාරි එකක් 2500 කගේ මිලකට ඔයාලට විමසට ගෙන්න ගන්න පුළුවන්. මේ මම පෙන්නන්නේ මේ 2500 ඒ අර soft georgette වර්ගයේ එක. මෙන්න මේ වගේ floral design එකක් තියෙනවා. මේ කොටසට යනවා plain color design එකක්. මේකත් අර කිව්වා වගේ දෙපැත්තට ඇඳ තේ. ඉතින් ගොඩක් අය plain එක දිහා කුට්ට කැමති නෑනේ. ඒ වටේ ගොඩක් වෙලාවට මේකේ මේ ඉන්දියන් සාරි අපිට photo එක එවලා තිබ්බෙත් උඩට මේක දාලා තිබ්බ යටට මේ floral එක විදියට. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත අනුව පුළුවන් කරගන්න. මෙන්න මේ විදියට තව මේ floral එක ඉන්නේ. 2500 කගේ මිලකට තමයි යන්නේ. මේකේ මේ photo එක රාමේ තියෙන මං කිව්වේ මේ තියෙන photo එක මෙන්න මේ විදියට plain color එක උඩට දාලා අඳින්න පුළුවන්. ඉතින් මං කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. ෆැෂන් එකක් වෙන්නේ ඒක අපි අඳින විදිය අනුව සහ අඳින විලාසය අනුව. ඉතින් අපි ලස්සනට ඇඳගෙන ගියා නම් ඊට පස්සේ ඔන්න ඒක තව යාළුවෙක් කරනවා ලස්සනයි නේද ඔන්න තව එක්ක මේක. ඉතින් ඔහොම තමයි ෆැෂන් බිහිදෙන්නේ. නීතියක් නැහැ ෆැෂන් වලට මේක මේ විදියයි කියන්න. ඉතින් තමට කැමති ඕනෑම විදියකට සාරි එකක් අඳින්න පුළුවන්. විශේෂයෙන් මම මේ සාරි ගැන කියන්නේ ඉලණිත ඇඳුම් වලටත් ඔක වළංගුයි. ඒක තමන්ගේ කැමැත්ත සහ තමන්ට ඇඟට ගැළපෙනවද ඒ විලාසිතාව තැනට ගැළපෙනවද කියන එක තමයි අපි ආයේ විශේෂයෙන් බලන්නට ඕන. ඉතින් ඒ පැමිණි සාරියකෙම green color එක. උතෝ මම ඒක වැඩිය පෙන්වන්නේ නැහැ. මෙන්න මේ විදිහට sea green කොටස යනවා. මේ විදිහට floral කොටස යනවා. ඒකෙම රතු පාට තියෙනවා. මේක මේ පාට තුනම අපි අරගෙන ආවා. මේ විදිහට නිල් පාටත් මේ හැම එකම නිල් පාට තමයි කොළ යන්නේ. මේ පේනවාද ෆැමිලි එකේ නිල් පාට, සී ග්‍රීන් එකේ නිල් පාට, රතු එකේ නිල් පාට. මේකෙදි ෆ්ලෝරල් එක කලර් එක වෙනස් වෙනවා. ෆ්ලෝරල් කලර් එක වෙනස් වෙන ගමන් පල්ලෙහා තියෙන කොටස ඒ ෆ්ලෝරල් කලර් එකට මෙනවා. මේකෙදි රෙඩ් එනවා කොටස, ජැකට් එකත් රෙඩ්. මේකෙදි සී ග්‍රීන් කොටස, ජැකට් එකත් සී ග්‍රීන්. මේකෙදි ඔරෙන්ජ් කලර් කොටස, ජැකට් එකත් ඔරෙන්ජ් කලර් එන්නේ. ඉතින් ඔය සාරි තුනම තියෙනවා ඒ කලර්ස් තුන. ඒත් එකම මේක එක වගේ ටිකක් පෙනුනට මේක වෙනස්. අර ඩිසයින් එක නෙමෙයි. හැබැයි අර වගේ ඩබල් අඳින්න පුළුවන්. මම මේ ගොඩක් අද මේ ඩබල් සාරි ටිකක් අරගෙන ආවා. හරි ලස්සන සාරි. මේක ඩාර්ක් බ්ලූ, නේවි බ්ලූ තමයි බෑග්ග්‍රවුන්ඩ් එකට තියෙන්නේ. මේ හැම සාරි එකක්ම 2500 කගේ ප්‍රොමෝෂන් මිලකට තමයි අද අපි ඔයාලට ලබා දෙන්නේ. මේ විදිහට යනවා එක කොටසක්. මේ ජැකට් එක නිල් පාට. ඉතින් ඔයාලට පේන ඇති මේ නිල් පාට මේ කොටස් දෙකටම යනවා. ඉතින් ඔයාලට තව දවසක පුළුවන් මෙන්න මේ කොටස උඩට දාලා අඳින්න. ජැකට් එක නිල් පාටේ, කකුල් වලට මේ තද කොටස එන්න. ඉතින් වැඩි දවස ගියම මේ හොඳයි නේද? මේක මේ තද කොටස පල්ලෙහාට එනකොට පොඩ්ඩක් අර මඩ ගැවුණත් වතුර ගැවුණත් පේන්නේ. ගොඩක් වෙලාවට කොටන්ම දිගට අඳින අයට මෙන්න මේ වගේ සිල්ක් සාරි දෙක තුනක් තියාගත්තට කමක් නැහැ. මොකද වැස්ස දවස් වලට කොටන් සාරි ඉක්මනට තෙමෙනවා සවුත් වෙන නිසා. මේ සිල්ක් එකක් මේ අතරට අඳින්න පුළුවන් කැමති නම් විතරක්. මේ සමහර අය සිල්ක් මඳිනවා, සමහර අය කොටන් මඳිනවා. ඉතින් අපි ෂෝරූම් එකේ ඉන්නකොට දන්නවා එක එක්කෙනා එන එන අයගේ එක එක විදිහයි. මේ අදහස් කීපයක් තමයි ඔයාලට දෙන්නේ. මේකත් අර ඩිසයින් එකේම වෙන කලර් එකක්. ඩාර්ක් සී ග්‍රීන් එකක් තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ජැකට් එක. මේ විදිහට වයිට් කලර් එකත් එක්ක, ක්‍රීම් කලර් එකත් එක්ක යන බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකයි. ඩාර්ක් බ්ලූ මේ බ්ලූ එකත් යන කලර් එක. ඒතොර මම මේකෙත් පෙන්වන්නම් පාට දෙක. මේකේ තියෙන්නේ ටිකක් මස්ටර්ඩ් yellow වගේ කලර් එකක්. මේකේ තියෙන්නේ green කලර් එකක්. ඔන්න දැන් 2500 සාරි ටික අපි පෙන්වලා ඉවරයි. මම මේ පෙන්වන්නේ 1200 යන සාරි එකක්. මෙන්න මේවා ගොඩක් අය කැමති, ගොඩක් අවුරුදු කාලෙට එහෙම අම්මලාට තෑගි දෙන්න යනවා. ඒත් එක වැන්ත තමයි ඔෆිස් අඳින්න. අඳු මිනට සාරි හොයන අයට මේක හරි ගැලපෙනවා. මෙන්න මෙතන ඔසරි කොටස ඉන්නේ. මේ විදිහට සාරි කඳින්න පුළුවන්, ඔසරි කඳින්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ සාරි වර්ගය ඇවිල්ලා තියෙන්නේ. මේක ජෝර්ජට් වර්ගයක්. 1200ක් වගේ මිලකට තමයි අපි මේක ලබා දෙන්නේ. ජැකට් එකත් මේ කලර් එකෙන් ඇවිල්ලා තියෙනවා. ලයිට් සී ග්‍රීන් එකෙන්. මෙන්න මේ විදිහට තමයි සාරිය කියන්නේ. ඔයාලට ඔසරි අඳිනවා නම් මේ විදිහට හෙඩ් පීස් එක ඉදිරියට දාලා
අඳින්න පුළුවන් හෙඩ් පීස් එකක් තියෙන නිසා මේක විශේෂයෙන් ඔසරේ අඳින්න පුළුවන් එහෙම නැහැ කියලා ඔසරේ අඳින්න නැතුව ප්‍රශ්නයක් නැහැ ඉන්න අඳින්න පුළුවන් මේක ටිකක් ලයිට් පර්පල් කලර් එකක් තියෙන්නේ ලයිට් මැජෙන්ඩා වගේ කලර් එකක් අර වගේම ෆ්ලෝරල් එකක් යනවා මේ මේ ටිකම ටිකක් වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක මම අරගෙන ආවේ මේ තියෙන හෙඩ් පීස් එක ऐसे जैकेट पीस से करते हैं ने मैं खाला ऐसे हुआ जैकेट टेके आना मैं मुझे ना फ्लोरा डिजाइन का मैं पहनते हैं ना मैं साल को एक दस देसी एक मिलकर तो मैं यहाँ पे देनी मैं का पिंक खाला ऐका अरे विधि है मतलब माँ मैं क्या ने हेड पीस से कर मैंने एक कॉटन सेटर मैं विधि ने तो मर डिजाइन ने क्या ने චුට්ටක් එක දාලා පෙන්නන්න මේ විදිහ තමයි අනිත් හැම එකක්ම යන්නේ ඒ නිසා එක කලර් එකක් විතරක් ඇඳලා පෙන්නන්න ජැකට් හැම එකක්ම ටිකක් පොඩි ඩිසයින් එකක් තියෙන ප්ලේන් වගේ මෙටීරියල් එකක් ඇඳලා තියෙන්නේ ඒක ටිකක් ඈතට ලඟ වෙලා මේ ඈතට බැලුවම පේන්නේ නැහැ වැඩි ඩිසයින් එක ළඟට ලඟ වෙලා බලපුවම තමයි පොඩි ෆ්ලෝරල් ඩිසයින් එකක් ඒකෙත් ගිහින් තියෙනවා ওই ජැකට් කොටස මෙහෙම ඔසරිය දිනවා ඊට පස්සේ හෙඩ් පීස් එක විදිහට එන්න ඔයාලට හදන්න පුළුවන් මේ සිල්ක් සාරිය කිනුනා ඔසරි එක මේකේ ආයේ තියෙනවා බ්‍රවුන් කලර් එක මේක මම කලර්ස් හතරක් පෙන්වුවා ග්‍රීන් එක ඊට පස්සේ ලයිට් පර්පල් එක පින්ක් එකක් සහ බ්‍රවුන් කලර් එක මේ හැම සාරියක්ම වලට පුළුවන් 1200ක් වගේ මිලකට ගේන්න අපි බලමු ළඟ ළඟ වීඩියෝ ටිකක් ගේන්න මේ සිල්ක් සාරි මොකද ඇත්තටම හරි අමාරුයි සිල්ක් සාරි පෙන්වන්න එතරම් ලොකු තුගයක් තියෙනවා ඉතින් සිල්ක් වලින් කොහොම අරගෙන කොහොම පෙන්වන්නද කියලා සහ මිල පරාස ගණනාවක් තියෙනවා ඉතින් මේ හැම එකකම ඔයාලට සාරි එකක් ගෙන්න ගන්නවා ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන 0701450450 අපේ WhatsApp දුරකථන අංකය ඒකට යොමු කරන්න යොමු කරපුවා මේ සාරි එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් කැෂ් ඔන් ඩෙලිවරි හෝ එහෙම නැත්නම් කැෂ් ඩිපොසිට් කරලා ඉතින් මේ සාරි ටිකක් ඉක්මනටම අපි පෙන්වුවේ මොකද අර ඔයාලා දාගන්න ඕඩර් එකට සාරි දෙකක් විතර දාගත්තාම පළවෙනි කිලෝ එකට තමයි බරට හැදෙන්නේ. ඉතින් දෙවෙනි කිලෝ එකට සාමාන්‍ය රුපියල් 80ක් වගේ මිලක් වැඩි වෙන නිසා සාරි දෙක තුනක් එකට ගෙන්න ගන්න ඕන නැත්තම් ඔයාලගේ ඩිලිවරි ගාස්තු වලටම ගොඩක් මිල යනවනේ. ඉතින් මිල දැන් අපිත් එක්ක ඉන්නයි අපි දන්නවා. නිරන්තරයෙන් ගත්තයි තමට සතුටුයි ආයෙ ගන්නවා. ඉතින් ඔය වගේ ළඟ ළඟ වීඩියෝස් වෙන වෙන වර්ග දාපුවම අපි හිතුවේ එකට එකතු කරලා ගෙන්න ගන්නකොට ඔයාලට වාසි රුපියල් 80යිනේ වැඩි වෙන්නේ පළවෙනි කිලෝ එකෙන් පස්සේ. ඉතින් ඒ වාසියත් ඔයාලට දෙන්න තමයි අපි හැම වෙලාවෙම සම්මන් සාරි සෙන්ටර් හිතන්නේ පාරිභෝගික ගේ සතුට සහ එයාලට කොහොමද අපි යමක් දෙන්නේ අඩු මිලට කියන එක ගැන අපි නිරන්තරයෙන්ම හිතනවා. ඉතින් ඒ නිසා තමයි අපිත් එක්ක විශ්වාසයෙන් අවුරුදු 15ක් පුරා මෙච්චර ප්‍රමාණයක් ශ්‍රී ලංකාව පුරාම ඒත් එක්කම දැන් විශේෂයෙන් පිටරටින් අපේ ශ්‍රී ලාංකිකයෝ ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔය විශ්වාසයට ඒ විශ්වාසය අපි හැමදාම රකින්නින් තමයි මේ ගමන යන්නේ. ඉතින් ඔයාලා දන්නවා අපි කොච්චර හොඳ සර්විස් එකක් දෙනවද අපේ ෂොප් එකට ආවමත් කියලා. එන මන්දල පෙන්නනවා සාරි ඇදලා පෙන්නනවා කිසි වෙලාවක සාරි එකක් රාක්කවල තියාගෙන පෙන්නන්නේ විශේෂයෙන්ම මම මේ ඉල්ලීමක් කරන්නේ සිල්ක් සාරි ගන්න සම්මන් සාරි සෙන්ටර් මහරම ෂොප් එකේ තිනවනා ඔයාලේ රාක්කවල තියෙන ඒවා පොඩ්ඩ ඇදලා දිගෑරලා ඇඳලා බලන්න මොකද සාරි එක මේ නවල තිබ්බට කිසි වෙලාවක කිසි හැඩයක් සාරියේ තියෙන ඒ ලාලිත්‍ය පේන්නේ නැහැ ඒ නිසා සාරි එකක් කියන්නේ හරි කලාවක් නේ ඒ කලාව අපි අහින් රස විඳිනවා නම් සාරි එකක් දිගෑරලා මේ විදිහට ඇඟට දාලා බලන්න ඕන මේ හැම සාරි එකක්ම අපි රුපියල් 1200ක් වගේ මිලකට තමයි දෙන්නේ මේක මම කලර්ස් ටික විතරක් පෙන්නන්නම් මේක මේ දම් පාට තමයි ගොඩක් දම් පාට සහ පීච් කලර් එක තියෙනවා මෙතන රෝස පාට සහ කොළ පාට තියෙනවා ආයේ මේකේ රෝස පාටයි සී ග්‍රීන් කලර් එක මේ තියෙන්නේ නිකන් ලයිට් ග්‍රීන් එකක් එතනක් තියෙන්නේ මෙතනත් ඇපල් ග්‍රීන් එක තියෙනවා ඉතින් මෙන්න මේ කලර්ස් තුන තියෙනවා මේ සාරි එකක් 1200ක් වගේ මිලකට ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ඒත් එක මම කලින් පෙන්නපු සාරි 2500ක් වගේ මිලකට ගෙන්න ගන්න පුළුවන් ඔය අතර සාරි ගොඩක් තියෙනවා එන්න ඔයාලා සම්මන් සාරි සෙන්ටර් අපේ මහර්ගම ශාඛාවට අපේ මහර්ගම ෂෝරූම් එකට මහර්ගම හයිලව රෝඩේ ෆැෂන් බගේ එහා පැත්තේ තියෙන්නේ ඒත් එක සම්මන් සාරි සෙට් YouTube channel එක subscribe කරන්න subscribe කරලා bell icon එක click කරලා තියාගන්න notification දෙන්න ඒත් එක්කම ඔයාලට පුළුවන් මේ ඕනම විස්තරයක් දැනගන්න 0701450450 අපේ WhatsApp දුරකථන අංකයට ස්ක්‍රීන්ෂොට් එකක් එවන එක තමයි තියෙන්නේ කැෂ් ඩිපොසිට් කැෂ් කැෂ් ඔන් ඩෙලිවරි මේ ඕනෑම විදිහකින් ඔයාලට සාරි එක නිවසටම හෝ ලෝකෙ කොහේ හෝ තැනකට ගෙන්න ගන්න පුළුවන් එහෙමනම් තව වීඩියෝ එකකින් අපි හමු වෙමු එතෙක් ඔබට සුබ දවසක් ස්තුතියි